යාළුවනේ ඔන්න ඩේ 3 එකට ඇවිල්ලා තියෙන්නේ කෙලවිලා ඉන්න දැන් පවර් බැංක් එකේ පවර් නැහැ. හරිද? ඊට පස්සේ ෆෝන් එකේ මේකෙන් දෙකෙන්ම ගහන්න වෙලා තියෙන්නේ. උදේට කෑවා. ඊයේ රාට අලි ඇවිල්ලා ඒ උනාට නිින්ද ගිහිල්ලා. ඉතින් මෙහෙම කොහොමද මේ ට්‍රිප් කරන්නේ? ලැසියෝ. ඊට පස්සේ ඉතින් අදත් ඉතින් පදින්න තමයි තියෙන්නේ. අදත් ට්‍රැෆික්ස් තියෙනවනේ. අදත් තියෙනවා. ඊයේ තමයි වැඩිපුරම මේ මෙයා තමයි වෙන්නන්න උණ්ඩාල මේ ඊයේ අලියාවට පස්සේ මෙයා දැකලා තමයි අපහව අලි හැරිලා ගිහින් තියෙන්නේ. මෙයා තමයි ගේම ඉල්ලලා තියෙන අලින්ගේ. ඊට පස්සේ මාර සීන් එක කියන්නේ අද මේ කවි අයියා ගියා විතරයි කැලේට මේ අලි ටික ඔක්කොම එළියට ආවා. මොකක්ද දන්නේ සීන් එක නේද? බෑන වල මොනවද? අදසත් තියෙනවා. කවි අයියා ගැනද අලි ගැනද? අලි ගැනද මොකක් කරේ? හරි දැන් ඔන්න almost අපිට තව 50+ කිලෝමීටර්ස් යන්න තියෙනවා. අද 25 to 30 kilometers එකයි අපේ ටාගට් එක 25. ඒ වුණාට මම හිතන්නේ 30 වගේයි. ඊට පස්සේ උදේ නැගිටිනේවා නම් මම ෆෝන් එකෙන් පොඩි ක්ලිප් ටිකක් ගත්තා. මම මේ ටික දැන් මේකෙන් පස්සේ දාන්න. මාර ප්‍රශ්නේ වෙන්නේ දැන් charge කරගන්න විදියක් නැහැ. 20,000 power bank එකයි ගෙනාවේ. ඊට පස්සේ දැන් ෆෝන් එකේ තියෙන 70%. තව GoPro එකේ නම් එක බැටරියක් තියෙනවා. බලන්න ඕනේ කාගෙන් හරි බරව කරගන්න. කැම්පින් සයිට් එක දැක්කනේ. එතන දැන් ඔක්කොම ගලලා ඉවරලා අපි පොඩ්ඩක් කලින් තමයි පටන් ගන්න යන්නේ. මොකද ඊයේ අපි 9:00 මාට පටන් අරන් හවස 5:00 වගේ වුණා මෙතෙන්ට එනකොට. ඊට පස්සේ most probably we can arrange our camping site around 4 o'clock වගේ සීන් එක තමයි තියෙන්නේ. හරිනේ. සන්ග්ලාස් ටික බෑග් එකට දාලා පැක් කරා. යන්න ඕනේ ඒක. එහෙනම් දැන් තමයි සීන් එක අපි රැපිඩ්ස් පටන් ගන්න යන්නේ. සෑම් යනවා. ගිහලා සෑම් සිග්නල් එක දෙනවා. then we are going one by one. Okay, let's do this. Stevie padino hoga. Yeah. අපි අතන දාගන්න ඕනේද කියලා? Hai. Area tu on. Ready? Hari. Man killing gun, eh? Right, left. That. Malu ne alpo? Malu ne dalpo? Kau pada benar? Iya.
ඊයේ මොනොන්ද අපිට ඕනේ? මොන කපුලද? එළියට ගන්නකොට. Hi guys. මේ ඊයේ කා නෙමෙයි. කටු. මේකේ. යා. ඊයේ අපි කෑවේ ඔක නෙමෙයි. ඊයේ අපි කෑවේ ඔක නෙමෙයි. නෝන් තමයි ඉන්නේ මේක. හා? ඉතින් කනර කන්නඩි පොර ලොකු මාළු නෝ වෙන්නේ. ඒක තමයි. ගන්නද? seems like කට ගොඩායලු. වැඩ අවුල්ලු. Okay. Lunch means long and nothing. මීටර් 50ක් විතර වගේ මේ ෂේක ලැබෙන්නේ කොහෙද ඉන්නේ? අපි යනවා. දැන් අපි මේ කොහෙද? මේක මේ දුක ගල කියන්නේ මෙතන එයාපෝට් ගල කියන්නේ මෙතන. ඔය කියන්නේ එහා පිටදී. තව කිලෝමීටර් 4ක් විතර යනකොට වලට පාලමක් අවු වෙනවා. මේ ෂේර්නුල යන්න. අන්තරින්දා මූතුන දෙන්නේ පාර. මේ ගඟට දාලා කියනවා මුතුර හරි seems like there will be no fish today. I hate chicken. අද යනවා ඉවරයක් නැහැ දවල් කෑම තාම නැහැ. කීයද වෙලා? 1:10යි. අපි පටන් ගත්ත කීයද? 7:30 නේ? 7:45 වගේ පටන් ගත්තා. හායි අයියා. හොඳම ගාන බඩගිනි. so අපේ කයාක් එක ඇතුළට වතුර ගියා. රසිත් එක වෙලාවේදී මෙන්න මේක ඇරලා තිබිලා පොඩ්ඩක් වතුර ගියා. දැන් අපි පොඩි රෙස්ට් එකක් ගන්න යන්නේ. අතන ස්ටෙෆි ළඟ එකටත් වතුර ගිහිල්ලා ගන්න නැති මගේ පාර්ට්නර් ඉන් ක්‍රයිම් එක දෙන්න නියම ප්ලේස් එකක් සෙට් දැන් එන සනීප සිගාවටනේ අම්මෝ කොහොමද අරුගේ සයිස් එක ක්‍රොකොඩයිල් නෙස්ට් එහෙම නෑනේ හරි එහෙනම් අපි පොතන පොඩ්ඩක් විඩා ඇරලා ඊළඟක ගමන යන්න යනවා අන්නර කට්ටිය ගියා බාවලේ Hi Kiran Shawli Kiran Finally Vlog kita ya now it's 2:30 appa dega maata api aawa menna palama dawalta kanna labenawa ane අපි දැන් යන ගමන් සීන් එක අපිට සෙට් වුණා මේ ඔක්කොම වැලි කොට දානවා ඉතින් ආයේ මොනවද ඉතින් අහන්න දෙයක් තියෙනවන්නේ ගන්න දෙයක් නැහැ but anyway somebody is getting paid පැත්තම truck and boat තමයි වැලි සීන් එක ටිකක් සෙට් වුණා බලන්න අඳුර කවුරු හරි ඉන්නවද කියලා හරක් සෙට් එක